ඔගලන්ට මොකක් ෂොප්පයක් තියෙනවා නම් එහෙම නැත්නම් මොකක් බිස්නස්යක් කරගෙන යනවා නම් ඔගලන්ට ගොඩක් වැදගත්ම අංගයක් තමයි එහෙම නැත්නම් වැදගත්ම පොයින්ට් එකක් තමයි මේ බිස්නස් එකේ ඉන්වොයිස් එක. එහෙම නැත්නම් බිල් එක. ඉතින් මොකක් හරි බාණ්ඩයක් ගද්දී හරි මොකක් හරි සර්විස් එකක් දෙද්දී හරි ඔගොලු අදාළ කස්ටමර්ට එහෙම නැත්නම් ක්ලයන්ට් මොකක් හරි බිල් එකක් එහෙම නැත්නම් ඉන්වොයිස් එක හදලා දෙනවා. ඉතින් අන්න එහෙම හදන්න පුළුවන් විදියක්, ඒ කියන්නේ ඔටෝමැටිකලි ජෙනරේට් කරගන්න පුළුවන් විදියක් වෙන තමයි අද මේ වීඩියෝ වලට මං කියලා දෙන්න හදන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. වෙල්කම් ටු ඉන්ෆෝබ්. ඉතින් ඔයගොල්ලෝ අදත් මේකද වෙන ඉන්ෆෝබ් YouTube channel එක ගැන තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝවේ මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ ඔටෝමැටිකලි බිල් එකක් ජෙනරේට් කරගන්න පුළුවන් විදියක් ගැන. ඔටෝමැටිකලි ජෙනරේට් කරගන්න පුළුවන් කියන්නේ මොකක්ද? ඔගොල්ලෝ නිකන් ප්‍රයිසස් ටික දුන්නාම, ඒ කියන්නේ අදාළ අයිටම් එකයි ඒකට අදාළ ප්‍රයිස් එකයි ක්වොන්ටිටි එකයි දුන්නාම ඔටෝමැටිකලි ඒ යුනිට් ප්‍රයිස් එකට ක්වොන්ටිටියෙන් වැඩි වෙලා ඊට පස්සේ ඒකේ නෙට් ප්‍රයිස් එක හැදෙනවා. ඉතින් අන්තිමටම ඒක අපිට ඩිස්කවුන්ට් දාන්න ඕන. ඒ ඩිස්කවුන්ට් උත් ඔටෝමැටිකලි කැල්කියුලේට් වෙලා තමයි ෆයිනල් ටෝටල් එක අපිට ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට ඔගලන්ට දෙන්න තියෙන අයිටම් එකයි යුනිට් ප්‍රයිස් එකයි ක්වොන්ටිටි එකයි විතරයි ඔටෝමැටිකලි ජෙනරේට් කරලා අන්න ඒ විදිහට ඔයගලන්ට පුළුවන් ලස්සන බිල් එකක් හදාගන්න. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඔකනම් වලින් ඔයගලන්ට කියනවා ඔයගොල්ලෝ මගේ ඉන්ෆෝ YouTube channel එක subscribe කරලා නැත්නම් ආදම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න තමතක කරන්න එපා. එතකොට තමයි ඔයගලන්ට මම දාන videos ඉක්මනටම ඔයගල ගාවට ගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඔය video එක කොහොමද invoice automatically generate කරගන්නේ කියලා. ඒකට එක software එකක්වත් ඕන වෙන්නේ නැහැ. අපිට ඕන වෙන්නේ internet connection එකක් විතරයි. ඉතින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙනවා නම් එමම ගාව තියෙනවා. දැන් YouTube බලනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඔයගොල්ලෝ ගාව තියෙනවානේ. ඉතින් අන්න ඒ හින්දා දැන් අපි යමු කොහොමද ඔටෝමැටිකලි බිල් එක ජෙනරේට් කරගන්නේ කියලා බලන්න. ඔයගොල්ලෝ මුලින්ම යන්න ඕන පල්ලිය මම දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකට invoice-generator.com කියන එකට. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ වෙයි. ඉතින් මෙතනදී ඔයගලන්ට තියෙන ඔයගලන්ට දැක්ක ගමන් මේක ඕන කෙනෙක්ට අඳුර ගන්න පුළුවන් ඇඩ්ඩුවල් ලෝගෝ. ඊට පස්සේ මෙතන තියෙනවා නිකන් හෑෂ් සයින් එකත් එක්ක මොකක් හරි අංකයක් දාන, ඒ කියන්නේ ඉන්වොයිස් නම්බර් එක. මෙතන තියෙනවා ඉන්වොයිස් කියලා අපිට ඕන නම් මේකත් වෙනස් කරන්න පුළුවන්, ඉන්වොයිස් කියන එකත් වෙනස් කරන්න පුළුවන්. මම එකිනෙක කියලා දෙන්නම් මොනවද මේකෙන් කරන්න කියලා. මුලින්ම අපි කරන්න ඕනේ මේකට ලෝගෝ එකක් දාගන්න. ඉතින් ලෝගෝ එකක් දාගන්නවා කියන්නේ ඔයගලන්ගේ මොකක් හරි බිස්නස් එකක් තියෙනවා නම් නැත්නම් ෂොප් එකක් තියෙනවා නම් ෂොප් එකකට අනිවාර්යයෙන්ම මොකක් හරි ලෝගෝ එකක් ඇත, නැත්නම් බිස්නස් එකකට අනිවාර්යයෙන්ම ලෝගෝ එකක් ඇති. ඊගානේ ලෝගෝ එක අපි මෙතනට ඉම්පෝර්ට් කරගන්න ඕනේ. ඒක කරන්නේ මේක ක්ලික් කර ගමන් ඔයගලන්ට ඉම්පෝර්ට් බ්‍රවුසිං වින්ඩෝ එකක් එනවා. එකෙන් ඔයගලොන්ට පුළුවන්කම තියෙනවා ලෝගෝ එකක් ඉම්පෝර්ට් කරගන්න. මම මෙතනදී මගේ ඉන්ෆෝ කියන ලෝගෝ එක මම මෙතන දානවා. ඊට පස්සේ මෙතන දානවා who is this invoice from. ඒ කියන්නේ කාගෙන්ද මෙන්න මේ ඉන්වොයිස් එක. මම මෙතන දාන්නේ කියන්නේ මගේ බිලින් ඇඩ්‍රස් එක දාන්නේ මම තමයි යවන්නේ වෙන කෙනෙක්ට. ඒ කියන්නේ ක්ලයන්ට් එක යවනවා මම. ඒතර අපේ ෂොප් එකේ ඇඩ්‍රස් එක තමයි මෙතනට දාන්න ඕනේ. මෙතන ඇඩ්‍රස් එක දානවා. ඊට පස්සේ මෙතනදී තියෙනවා ඊට පස්සේ bill 2 කියලා. bill 2 කියන්නේ කාටද මෙන්න මේක deliver කරන්නේ. මේ bill එක කාටද දෙන්නේ කියන එක තමයි මෙතන bill 2 කියන්නේ. ඉතින් ඒකෙදී අපිට කියන්න පුළුවන් මම මෙතනදී ගන්නම් software develop කරන එකක්. ඉතින් මම මෙතනදී දානවා ඒ client ගේ නම. මොකක් හරි client කෙනෙක්ගේ ABC කියලා ගමු. ABC client කියලා එයාගේ address එක දානවා. ඊට පස්සේ මෙතන තව එකක් තියෙනවා ship to කියලා. මේක optional. ඒ කියන්නේ ඔයගලන්ට කැමති නම් දාන්න පුළුවන්, නැත්නම් මෙතන his තියන්නත් පුළුවන්. මෙතනදී මම his තියනවා. මොකද මම direct මෙන්න මේ client ගේ අතටම මෙන්න මේ bill එක දෙන්න හින්දා. නැත්නම් ship to එකෙන් ඔයගලන්ට දාන්න පුළුවන් ship කරන්න මොන service එක true ද අන්න එම මෙතනදී දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා date කියලා. date කියන එකට ඔයගොල්ලෝ click කරගම ඔයගලන්ට calendar එකක් open වෙනවා. මෙතනදී ඒ කියන්නේ bill date එක තමයි මෙතනදී දාන්න ඕනේ. මම මෙතන අද දවස දානවා. දැන් පේමන්ට් ටර්ම් කෑෂ් ද චෙක් ද අන්න එහෙම ගත්තම වෙනද පේමන්ට් ටර්ම් එකෙන් දාන්න තියෙන මම මෙතනදී කෑෂ් කියලා ටයිප් කරනවා. ඩියු ඩේට් කියන්නේ කවද වෙද්දි මෙන්න මේ බිල් එක පේ කරන්න ඕනද, කොච්චර දවසකින් මේක කරන්න ඕනද කියලා. ඉතින් මම මෙතනදී 30th කියලා දානවා. ඒතකොට අද දීපු එක
තිහවෙදි අනිවාරම මෙන්න මේ ඩියව එක කම්පලීට් කරන්න ඕන. ඔන්න දැන් උඩ ටික හදර ඉවරයි. දැන් ඊට පස්සේ තියෙන අයිටම් මැට් කරන අයිටම් මැට් කරන කියන්නේ බිල් එකක් ගත්තාම ඔයගොල්ලෝ දන්නවා අනිවාර්යයෙන් බිල් එකක තියෙනවා අයිටම් වයිස් ක්වොන්ටිටි එක ඊට පස්සේ ඒකේ යුනිට් ප්‍රයිස් එක ඒ ටික තියෙනවා. ඉතින් ඒවා ටික අපිට මෙතනදී එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මෙතන අයිටම් කියන ඒවාත් අපිට වෙනස් කරගන්න පුළුවන් එක එක දේවල් වලට. අයිටම් කියන එක මම මෙතනදී pages කියලා දානවා. ඊට පස්සේ ක්වොන්ටිටි එහෙම කියලා යුනිට් ප්‍රයිස් නැත්නම් යුනිට් රේට් කියලා අපිට මෙහෙම හැම එකක්ම එඩිට් කරන්න පුළුවන්. මෙතනදී pages එකේ මම දානවා home page. මොකද මම software develop කරලා අන්න ඒක ඒ කියන්නේ website එක mock එකයි develop කරලා ඒකේ invoice එක තමයි මම client ට දෙන්න හදන්නේ. ඉතින් home page කියලා දානවා ඒකේ එතකොට home page එකේ quantity එකයි. මෙතන දීලා තියෙන්නේ dollar වලින්. ඉතින් dollar එක අපිට හරවන්න ඕනේ මොකටද? අපි ලංකාවේදී LKR වලට හරවන්න ඕනේ. ඒකට කරන්නේ තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා currency කියලා එක. currency කියන එක USD එක කියන්නේ US dollars කියලා තියෙන්නේ. අපි ඒක කන්වර්ට් කර ගන්න ඕනේ මෙතන ශ්‍රී ලංකා කියලා ගහුවා ශ්‍රී ලංකා රුපී කියලා නේ RS කියලා එනවා මෙතනදී RS කියලා ඇවිල්ලා තියෙනවා ඉතින් මෙතනදී අපි ගහනවා එකක රේට් එක 1000යි ඊට පස්සේ ඔටෝමැටිකලි මේ amount එකට මෙතනදී ඇඩ් වෙනවා ඊට පස්සේ අපි කරන්න ඕනේ තව line එකක් ගන්න ඊට ඒ කියන්නේ තව item එකක් add කරනවා කියන එක මම මෙතනදී ඒකෙදි දෙනවා splash screen splash screen දෙකක් මම දාලා තියෙනවා එකක ප්‍රයිස් එක 1500. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මෙතනදී ක්වොන්ටිටි එක දෙකක් දැම්මා ඒ වගේම ප්‍රයිස් එක 1500ක් දැම්මම amount එක ආවේ 3000ක් කියලා. ඇයි ඒ? ඒ කියන්නේ මේකෙන් මේක වැඩි කරලා තමයි කරින්ම amount එක මෙතනදී ආවේ. ඉතින් අන්න ඒ විදිහට අපිට පුළුවන්කම තියෙනවා අපිට ඕන ගාණක් මෙන්න මේකෙදි ඇඩ් කරගන්න pages විදිහට කියන item විදිහට. දැන් මෙතනදී මම මේ තුනක් ඇඩ් කරගත්ත ඔයගලන් පෙන්වන්න ඕනේ ඉඳලා ඊට පස්සේ මෙතන ටැක්ස් මොන හරි තියෙනවා නම් ඔයගලන්ගේ කියන්නේ ගවර්න් ටැක්ස් හරි නැත්නම් ඔයගලන්ගේ වෙනම කම්පැනික් තියෙනවනේ ඒ කම්පැනිගේ ටැක්ස් හරි තියෙනවා නම් මෙතනදී ටැක්ස් එක දාන්න පුළුවන් නැත්නම් ෆ්ලැට් රේට් එක ටැක්ස් එක කොච්චරක් මේ ගානක වදිනවද කියලා අපිට දාන්න පුළුවන් මම මෙතන percentage එකක් දාන්න 1% 1.5% ටැක්ස් වදිනවා කියලා 1% ටැක්ස් වැදුනහම මෙන්න මෙතනදී කලින් ටෝටල් එක වෙලා තිබ්බේ කීයද 1500 දැන් ටෝටල් එක ටැක්ස් එකත් එක්ක 1582ක් වෙනවා නැත්තම් 100 දැන් 10ක් දාමු 100 10ක් ටැක්ස් අන්න දැක්ක දැන් මෙතන වෙනස් වුණා ටෝටල් එක 6050ක් වෙනවා ඒ වගේම තමයි අපිට මෙතන ඇඩ් කරන්න පුළුවන් shipping තියෙනවා shipping වලට කීයක් ගන්නවද shipping වලට 1000ක් එතකොට එන්නේ 1000ත් මෙතන ටෝටල් එකට ඇඩ් වෙනවා හයිද ඊට පස්සේ මෙතනදී discount මොනවා හරි තියෙනවනම් 100 කීයක් discount දෙනවා 100% discount දෙනවා එතකොට අර ගානේ අඩුවීමක් වෙනවා. ඩිස්කවුන්ට් එක හම්බ වෙන්නේ සාමාන්‍යයෙන් අඩු වෙනවනේ. එතකොට ඒ ගානේ අඩුවීමක් වෙනවා. දැන් ඔයාලා හිතන්න මොකක් හරි දැන් මේක හදද්දී මම හැදුවේ වෙබ්සයිට් එකනේ. මේක ඇඩ්වාන්ස් එකක් ගන්න තියෙනවා. කලින් අරන් තියෙනවනේ ඇඩ්වාන්ස් එක මේ 5500 ඇඩ්වාන්ස් එකක් අරන් තියෙනවා කියලා හිතන්න 5000 රුපියල් 3000ක් ඇඩ්වාන්ස් අරන් තිබ්බට පස්සේ මෙතනදී බැලන්ස් view එක මෙතන පෙන්නනවා. අර 5747ෙන් 3000 අඩු වෙලා 2747ක් කියලා. යන්න එහෙම පෙන්වුවාට පස්සේ මේක තමයි ඩියු අපිට ගෙවන්න තියෙනවා මම අපිට ඕන නම් කැමති නම් තව ටර්ම් සෙට් කර ගන්න පුළුවන් මේ වාසියේදී අනිවාර්යයෙන්ම ගෙවන්න අන්න ඒ වගේ ටර්ම් සෙට් කර ගන්න දුව මේ මම ටර්ම්ස් මාරි නෝට් එහෙම ඇඩ් කරගත් ඊට පස්සේ දැන් ඔන්න අපි කම්ප්ලීට් කරලා ඉවර දැන් මේකදී දාලා ඉවරයි අන්තිමට කරන් තියෙන්නේ ඔයගලන්ට මේල් ටූ මේක සෙන්ඩ් කරන්න ඕන මෙතන සෙන්ඩ් ඉන්වොයිස් කියලා එකක් දෙනවා එතකොට මෙතනින් ඩිරෙක්ට් මෙන්න මේක යවන්න පුළුවන් හරි එහෙම නැත්නම් මෙතනින් පුළුවන් ඩවුන්ලෝඩ් ඉන්වොයිස් එක ඔයගලන්ට පුළුවන් print කර ගන්න නැත්නම් PDF එකක් විදියට ඩවුන්ලෝඩ් කර ගන්න අපි දැන් ඩවුන්ලෝඩ් ඉන්වොයිස් කියන එකට යනවා ඊට පස්සේ මේ විදිය page එකට තමයි යන්නේ මෙතන ඔටෝමැටිකලි දැන් ඉන්වොයිස් එක මෙතනින් ඩවුන්ලෝඩ් වෙනවා දැන් අපි ඉන්වොයිස් එක ක්ලික් කරලා බලමු කොහොමද මේක තියෙන්නේ දැන් මම ලස්සනටම අදපු ඉන්වොයිස් එක ගාන්න මෙතන 100ට ගාන ටැක්ස් ඒ වගේම ඩිස්කවුන්ට් ෂිපින් වල මෙච්චරයි හැම දෙයක්ම ඇඩ්ලා මෙතන බැලන්ස් ඩියු එකත් මෙතන කීයද එන්න ඕනි කියලා මෙතන ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ දවස් වලදී මෙන්න මේ ගාන ගෙවන්න ඕනේ ෆුල් අමවුන්ට් එක මෙච්චරයි. ෆුල් අමවුන්ට් එක 6747යි. නමුත් අපි කලින් ගාන ගෙවලා තියෙන amount pay ට දිනවනේ. අන්න ඒකෙන් අඩු වෙලා 3747 ගාන ඕනි කියලා දැන් මෙතනදී සනහන් වෙලා දිනවා. මෙතනදී බලන්න ඕනේ මම අතනදී මුලින්ම දැම්මා name එක. ඒ මගේ කම්පැනිගේ නේම් එක. එතකොට යන්න ඒ උඩින්ම දාන එක මෙතනදී highlight වෙලා එහෙම නැත්නම් bold වෙලා තියෙනවා.
මෙතැ බිල්ටුවග ඩි මතාන නේ මෙමදාන වැලවක හයිලයිටලා මනතම් බෝට ති මේ වි අපිට පුළුවන් තියවා මක්හරි ඉන්වස නැතම් බිල්ලයක් ඕකලන්ට පින් කර ගන්න මෙන්න මේ පීඩෆක් හැදවට පස්ස ඉතින් ඉතාමත් ලේසි ලස්සන්න ලස්සන්ට ඕකලන්ට වෙනම සොප්ටයක් ඔපන් ඕන වෙනන්න හැ නිකම මේකෙන් හදාගන්න පුළුව ඉතික නෙවිතර පුළ ඔගලන්ට ඔටෝමටිකල් බිල්ලචරට කරනකොල දැක්ක කොහොමද බිල්ලකට දාන්නවන මොනයිම් පුද්ද එවගේ මේකට ලෝකයත්දන්න ලෝක ඉට පස් ඉන්ද්‍රස් කරනන කාටද ඉට පස්සේ අපේ ඩ්‍රස්සක මොකක්ද ඉට පස්සේ මොනහරි ඩිස්කවන්් තියලන වැට්කන් කොහොමද ඒ ඩිස්කවන්් කැල්පිලේට් වෙලා ඉට පස්සේ අදාලා ටෝටල කෙන්න්න කොහොමද ඒ හැම දේම ඔගල දැක්ක කොහොමද කරන්න ෙති ඔගලන්න පුළන් පහති ඩිස්ක්‍රපෂන ලිකෙන්ගේල ම කලින් කිවගේ ලිකෙන් හිල්ල අන්න විදිර බිල්ලා ජනට් කරගන්න ඉතින් වැඩෙත් ලේසි වැඩෙත් පහසුයි ඉතින් වැඩෙත් ලේසි කාලය අතිතුරු ඔගලන්න පුළුවන් වෙනම සොෆ්ටයක් හදන්න එක්කෝ කාටරි දෙන්න සොෆ්ටය කම්පනීකට දෙන්න නතන් දන්න සොට අතන් දන්න ගට දෙන්න බිල්ලා ජනට් කර දෙන්න කියලා ඉතින් එතකොට ප්‍රශ්නයක් ඉතින් බිල්ලා ජනට් කරනවන සොෆ්ටයක් අනිවාර්ම මහර තියෙන්න්නවන එක පික්බුක් කරම නාරි තියෙන්න්න ඕනේ එහම සොෆ්ටයස් මුකුත් නැත ඔගලන් ඉනට් කනක්ෂණ තියෙනවා ඔගොල මෙන්න මේ ලිකන්ගේල්ලා ඔගලන්ට පුළන්ගම තියෙන ඔටෝමටිකලි බිල්ලක් ජනට් කරගන්න ඉතින් කිසි ප්‍රශ්නයක් නැත ඔගලන්න මෙන්න මේ කෙරි පඩෆයකට කන්නට් කරගෙන ඉරසේ පඩF එක ඔගලන් පුලන් ඩවන්ලෝඩ් කරගෙන නැතම් පින්් කරගෙන අදල් කස්ටමට එම නැතන් ක්ලයින්ට ලබා දෙන්න ඉතින් කිසි ප්‍රශ්නත ඔගලන්න කරන්න පුළන් විදිිය කියෙන තමයි මං අදගොලත්තකම මේ විඩිය කතාගර ති ඔගොල මගේ ඉන්ෝ YouTube චන තමත් අලුත් කරෙන්නම් අනි වාරෙන්ම පල්ලතිය සස්ක්‍රයි් බන්න ඔබන්න ඒවගන්තම හැත් තියෙන බල ඒවගම හැත් තියෙන බෙල්ලයිගන ක්‍රිකන්න තමත කරන්න එපා එතොත්තම ඔගලන මන්දාන වීඩියෝස් ඉක්මට ඔගල ගවට ගන්න ගන්න පුළුවන් වෙන් ඉති ඒවගන්දම මේ විඩියෝ සම්බන්ධය අදහස් යෝජන චෝදන තියෙනවන අනිවාරම කමෙන්ක්ෂණය ගලන් විවතය ඔගලන්ට පුළුවන් ඕනම කමෙන්ට ඇත් දාන්න ඒවගේම මේ විඩියෝ මොනහරීග වැරදි තියනවන ඒවගම තම මේ විඩියක හොඳ මනාර්තියනන මනිකට ඔකුළු දන්න දෙයක් තියනන්ත මේ විඩියෝ සම්බන්ධය අන්නේ හැම දේම කමෙන්ක්ෂණ එක ඔගලන්ට දාන්න හැකියාව තියෙන ඉතින් මේ විඩියක ගැන ඔගලන්ගේ යාලුවන්ට දැනගන්න ඕන්න මේ විඩියෝ විශ්‍රා කරන්න ඒවගම තමයි මේ වීඩියක හොඳයි නම් අනිවාරම ලයික් බන්නය ප්‍රෙස් කරන්න ඉති අපි ආයෙත් මේ වගේ අලුත් වීඩියෝගින් හබුණු